Welcome everyone to my YouTube channel. Today too I am going to teach you another sentence pattern we can use in day-to-day life. That is, I think I should. I think I should. Okay, then let's see some examples. අපි එහෙනම් එදිනදා ජීවිතයේදී යොදා ගන්න පුළුවන් තවත් වාක්‍ය රටාවක් අද ඉගෙන ගමු. ඒ වාක්‍ය රටාව තමයි I think I should. I think I should. I think කියලා කියන්නේ මම හිතන්නේ, I should කියලා කියන්නේ දැන් I කියලා කියන්නේ මම, should කියලා කියන්නේ යුතුයි කියන එකනේ නේද? I කියලා කියන්නේ මම, should කියලා කියන්නේ යුතුයි. ඊට පස්සේ ඉතින් ඔයගොල්ලන්ට දෙන්න ඕන අදහස අනුව ක්‍රියාපදේ යොදා ගන්න. should එකට පසුව. ඒ වගේම දැන් මම මෙතන I යොදනවා මම කියන එක ඕගොල්ලන්ට ඉතින් අවශ්‍ය විදිහට එතෙන්ට යොදන්න ඕන එක වෙනස් කරගන්න. ඒක ප්‍රශ්නයක් නෑ. ඕගොල්ලෝ ඒක වෙනස් කරගන්න. හරි. අපි එහෙමනම් මේ රටාවට උදාහරණ ටිකක් බලමුකෝ නේද? පළවෙනි එක තමයි මම ඕගොල්ලන්ට කියන්නම් මේ විදිහේ වාක්‍යයක්. I think I should do something for this. I think I should do something for this. දැන් අපි දන්නවා do කියලා කියන්නේ කරනවා, something කියලා කියන්නේ යම් කිසි දෙයක් මොනවා හරි, for this කියලා කියන්නේ මේ සඳහා. එතකොට මම කියනවා I think I should do something for this කියලා කියන්නේ. එතකොට ඒකේ සිංහල තේරුම මම හිතන්නේ මම for this කියලා කියන්නේ මේ සඳහානේ. something කියන්නේ යම් කිසි දෙයක්නේ. do කියන්නේ කරනවානේ. එතකොට I think I should do something for this කියලා කියන්නේ මම හිතන්නේ මම මේ සඳහා යම් කිසි දෙයක් කළ යුතුයි. මම හිතන්නේ මම මේ සඳහා යම් කිසි දෙයක් කළ යුතුයි. I think I should do something for this. පැහැදිලිනේ? I think I should do something for this. මම හිතන්නේ මම මේ සඳහා යම් කිසි දෙයක් කළ යුතුයි. නේද? I think I should do. I think I should do something for this. නේද? ඔයගොල්ලෝ ඉතින් I ගන්නවා, ඊට පස්සේ should දානවා, ඊට පස්සේ ක්‍රියාපදේ යොදනවා. මතක තියාගන්න ඒ ටික ඉස්සෙල්ලා කොහොමත් ඔයගොල්ලෝ දාන්න ඕනේ. තේරුණාද? I should ඊට පස්සේ ක්‍රියාපද. ඊට පස්සේ ඔයගොල්ලෝ දාන ඒවා එකහු කරගෙන යන්න. තේරුණාද? I think I should නේද? I think I should do something for this. මම හිතන්නේ මම මේ සඳහා යම් කිසි දෙයක් කළ යුතුයි. තේරුණාද? මම තව උදාහරණයක් කියන්නම් මේ විදිහට. මම කියනවා I think I should work hard. I think I should work hard. මම හිතන්නේ මම මහන්සියෙන් වැඩ කළ යුතුයි. I think I should work hard. මම හිතන්නේ මම මහන්සියෙන් වැඩ කළ යුතුයි. කොහොමද මම හිතන්නේ මම මහන්සියෙන් වැඩ කළ යුතුයි කියලා කියන්නේ? I think I should work hard. I think I should work hard. දැන් මේක ඇත්තටම දැන් මේක හරි ලේසි. දැන් මොකද should කියන එක වෙනස් වෙන්නේ නැහැ නේද? should කියන එක වෙනස් වෙන්නේ නැහැ. ඒක නිසා ක්‍රියාපදෙත් එහෙම ඔයගලන්ට වෙනස් කරන්න වෙන්නේ නැහනේ. ඕනම ක්‍රියාපදයක අර බේස් ෆෝම් එක මූලික රූපයේ තියෙන්නේ. ඒක දැම්ම නම් හරි. ඒකට ඔයගලන්ට පැටලෙන්නේ නැහැ. ඕන තරම් වාක්‍ය හදාගන්න පුළුවන්. අපි තව එක්සැම්පල් එකක් බලමු. මම මෙහෙම වාක්‍යයක් කියනවා I think I should practice English speaking. I think I should practice English speaking. මම හිතන්නේ මම ඉංග්‍රීසි කතා කිරීම පුහුණු විය යුතුය. මම හිතන්නේ මම ඉංග්‍රීසි කතා කිරීම පුහුණු විය යුතුය. I think
I should practice English speaking. I think I should practice English speaking. මම හිතන්නේ මම ඉංග්‍රීසි කතා කිරීම පුහුණු විය යුතුය. දැන් ওই විදිහට අපිට ඕන තරම් වාක්‍ය හදා ගන්න පුළුවන් නේද? ඕන විදිහට අපිට දෙන්න ඕන අදහස අනුව should එක දාලා අපිට වාක්‍ය හදා ගන්න පුළුවන්. දැන් ඉතින් අපිට මම අර කලින් කියපු විදිහට දැන් මම මෙතන I නේ දැම්මේ. ඕන දැන් ඔයගොල්ලෝ දැන් කියපු වාක්‍යෙම I එක වෙනස් කරලා අපි you දාලා කියමු බලන්න. I එක වෙනස් කරලා අපි you එක දාලා කියමු බලන්න. දැන් මම මෙහෙම කියනවා. I think you should practice English speaking. බලන්න. I think you should නේ මම you කියන එක දානවා. You should practice English speaking. මම හිතන්නේ ඔබ ඉංග්‍රීසි කතා කිරීම පුහුණු විය යුතුය. මම හිතන්නේ ඔබ ඉංග්‍රීසි කතා කිරීම පුහුණු විය යුතුය. තේරෙනවද? මම මෙතන අර කලින් මම I දැම්මා. ඊට පස්සේ මම දැන් මෙතන යොදනවා මොකද? යෙදුවා you කියන එක. මම අර කලින් කියවනේ ඔයගොල්ලන්ට ඕන විදිහට ඒ සබ්ජෙක්ට් එක වෙනස් කරගන්න. මම ඊට පස්සේ තවත් උදාහරණයක් කියන්නම් මෙහෙම. මම කියනවා I think I should join that English class. I think I should join that English class. මම හිතන්නේ මම ඒ ඉංග්‍රීසි පන්තියට සම්බන්ධ විය යුතුය. මම හිතන්නේ මම ඒ ඉංග්‍රීසි පන්තියට සම්බන්ධ විය යුතුය. කොහොමද අපි කියන්නේ? I think I should join that English class. I think I should join that English class. මම හිතන්නේ මම ඒ ඉංග්‍රීසි පන්තියට සම්බන්ධ විය යුතුය. තේරුණාද? ඊට පස්සේ මම කියනවා තව වාක්‍යයක් මෙහෙම. I think I should complete this work as soon as possible. I think I should complete this work as soon as possible. මම හිතන්නේ මම මේ වැඩේ නේද? පුළුවන් තරම් ඉක්මනට සම්පූර්ණ කළ යුතුය. මම හිතන්නේ මම මේ වැඩේ පුළුවන් තරම් ඉක්මනට සම්පූර්ණ කළ යුතුය. I think I should complete this work as soon as possible. එතකොට as soon as possible කියලා කියන්නේ පුළුවන් තරම් ඉක්මනට. As soon as possible කියලා කියන්නේ පුළුවන් තරම් ඉක්මනට. I think I should complete this work as soon as possible. මම හිතන්නේ මම මේ වැඩේ පුළුවන් තරම් ඉක්මනට සම්පූර්ණ කළ යුතුය. අපි ඊළඟට තවත් උදාහරණයක් බලමු. I think I should visit my parents every month. I think I should visit my parents every month. Visit කියලා කියන්නේ බලන්න දකින්න යනවා කියන එක නේද? එතකොට මම කියනවා මම හිතන්නේ මම සෑම මාසයකම මගේ දෙමව්පියන්ව බලන්න යා යුතුයි. මම හිතන්නේ මම සෑම මාසයකම මගේ දෙමව්පියන්ව බලන්න යා යුතුයි. I think I should visit my parents every month. I think I should visit my parents every month කියලා කියන්නේ මම හිතන්නේ මම සෑම මාසයකම මගේ දෙමව්පියන්ව බලන්න යා යුතුයි. නේද? අපි තව එකක් කියමු. I think I should explain this. I think I should explain. අපි කියමුකෝ තව කැලලක් එක්කව කරලා මේ විදිහට I think I should explain this lesson again. එනවා මම තව පොඩි කැලලක් එක්කව කරා. ඔයගලන්ටත් පුළුවන් මේ එක්කව කරන වාක්‍ය දික් කරන්න පුළුවන්. ඒක කිසි ගැටලුවක් නැහැ. හැබැයි අර මූලික ටික හදාගෙන ඊට පස්සේ එක්කව කරගෙන යන්න නේද? ඒක කාලයත් එක්ක ඔයගලන්ට මේ වැඩේ ලේසියෙන් කරගන්න පුළුවන් වෙයි. I think
I should explain this lesson again. I think I should explain this lesson again. Again කියන්නේ නැවතත් කියන එකට. මම හිතන්නේ මම මේ පාඩම නැවතත් පැහැදිලි කළ යුතුයි. මම හිතන්නේ මේ පාඩම මම නැවතත් පැහැදිලි කළ යුතුයි. නේද? I think මම හිතන්නේ මම මේ පාඩම නැවතත් පැහැදිලි කළ යුතුයි. I think I should explain this lesson again. අපිට මේ විදිහට මේ වාක්‍ය හදාගෙන කියන්න පුළුවන්. දැන් මම තව උදාහරණයක් කියන්නම් මේ විදිහට. I think දැන් මම මෙතන subject එකත් වෙනස් කරන්නම්කෝ. I think we should we කියන කොහොමද දැන් අපි කියලා මම දැම්මා. I think we should attend the party. I think we should attend the party. මම හිතන්නේ අපි සාදයට සහභාගී විය යුතුය. මම හිතන්නේ අපි සාදයට සහභාගී විය යුතුය. I think we should attend the party. I think we should attend the party. මම හිතන්නේ අපි සාදයට සහභාගී විය යුතුය. තේරුණාද? I think we should attend the party. මම හිතන්නේ අපි සාදයට සහභාගී විය යුතුය. තේරුණාද? මම ඊට පස්සේ තව උදාහරණයක් කියන්නම් මෙන්න මේ විදිහට. I think I should do this today itself. තේරුණාද? මේක පොඩ්ඩක් හොඳට අහගන්න. දැන් මම මේ විදිහට කියනවා පළමුවෙන් I think I should do this today. මම හිතන්නේ මම අද මෙය කළ යුතුයි. ඒක කියන්නේ කොහොමද? I think I should do this today. හරිනේ? මම හිතන්නේ මම අද මේක කළ යුතුයි. දැන් මට කියන්න ඕනේ මම හිතන්නේ මම මේක අදම කළ යුතුයි කියලා මට කියන්න ඕනේ. අදම. එතකොට අපි කියන්නේ today කියලා කියන්නේ අදනේ. එතකොට අදම කියනකොට අපි කියන්නේ today itself. Today itself. අදම. දැන් අපි කියමුකෝ tomorrow කියලා. Tomorrow කියන්නේ හෙටනේ. එතකොට දැන් හෙටම කියලා කිව්වොත් කොහොමද කියන්නේ? Tomorrow itself. Tomorrow itself. හෙටම. දැන් අපි කියමුකෝ ලබන සතිය කියලා. එතකොට next week නේ. එතකොට ලබන සතියෙම කියලා කියන්නේ next week itself. Next week itself. එතකොට දැන් අපේ වාක්‍ය මොකද්ද? I think I should do this today itself. මම හිතන්නේ මම අදම මේක කළ යුතුය. මම හිතන්නේ මම අදම මේක කළ යුතුය. I think I should do this today itself. I think I should do this today itself. මම හිතන්නේ මම අදම මේක කළ යුතුය. right. ඊට පස්සේ මම කියනවා මෙහෙම I think I should borrow some money. I think I should borrow some money. මම හිතන්නේ මම සල්ලි ටිකක් ණයට ගත යුතුය. මම හිතන්නේ මම සල්ලි ටිකක් ණයට ගත යුතුයි. තේරුණාද? මම හිතන්නේ මම සල්ලි ටිකක් ණයට ගත යුතුයි. I think I should borrow some money. කොහොමද අපි කියන්නේ? මම හිතන්නේ මම සල්ලි ටිකක් ණයට ගත යුතුයි කියලා. I think I should borrow some money. I think I should borrow some money. මම හිතන්නේ මම සල්ලි ටිකක් ණයට ගත යුතුය. දැන් අපිට මෙන්න මේ විදිහට ඕන තරම් ඔයගොල්ලන්ට වාක්‍ය හදා ගන්න පුළුවන්. I think I should යොදලා. I think කියන්නේ මම හිතන්නේ I should කියලා කියන්නේ මම යුතුයි. මම ඔයගොල්ලන්ට අර ආරම්භයේදී කියපු විදිහට I එක වෙනුවට දැන් අපි we දාන්න පුළුවන්, you දාන්න පුළුවන්, තවත් ඕන එකක් ඔයගොල්ලන්ට යොදා ගන්න පුළුවන්. එතකොට හැබැයි shouldම තමයි යොදන්නේ. should එක වෙනස් කරන්න වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයගොල්ලෝ ක්‍රියාපදයේ මූලික අවස්ථාව දාන්න. ඒක කියන්නේ ing එහෙම කවදාවත් අපි එක්කහු කරන්නේ නෑ මෙතන. මේක හදනකොට ඒ කියන්නේ base form කියලා කියන්නේ ක්‍රියාපදේ වර්තමාන කාල අවස්ථාවනේ. මූලික අවස්ථාවනේ. ඒකේ කොහොමත් ing නෑනේ. නේද? එතකොට මම base form එක දාන්න කියලා කියනවා. ඔයගොල්ලෝ base form එක දාන්න ඕනේ. උදාහරණ විදියට මම නැවතත් කියනවනේ දැන් සෙල්ලම් කරනවා කිව්වොත් play නේද? කතා කරනවා කිව්වොත් speak නේද? ඊට පස්සේ
බොනවා කිව්වොත් drink, උයනවා කිව්වොත් cook. තේරුණාද? මේ විදිහට ඔයගොල්ලෝ අර ක්‍රියාපදේ මූලික අවස්ථාව දාන්න ඉච්චරයි. ඔයගොල්ලන්ට දෙන්න ඕන අදහස ඒක යොදා ගන්න. හරි. එහෙමනම් මම හිතනවා ඔයගොල්ලන්ට මේ වාක්‍ය රටාව තේරුම් ගන්න පුළුවන් වෙන්න ඇති හොඳට. මේ වාක්‍ය රටාව හොඳට පුහුණු වෙන්න පුහුණු වෙලා ඔයගොල්ලෝ එදිනෙදා නේද? එදිනෙදා කතා බහ කරනකොට මේක යොදන්න උත්සාහ කරන්න. එහෙමනම් අපි තවත් වාක්‍ය රටාවකින් තවත් දවසක හමු වෙමු.